සරත භික්ෂුවේ චාරිකම් බහුජනිතා බහුජන සුඛාය කියන එකේ දේශපාලනයක් නැද්ද? ඒක තේරුම් ගන්න බලක් තරම අපි අඥානද නැත්නම් ඒක මගහැර යනවා කියන ප්‍රශ්නයක් අපිට තියෙනවා. අපේ දේශපාලන බහුජන හිත පිළිසවන කාර්යයක් වෙන කුමක්ද? කවුද ඒ බහුජනයා? අද මේ 76 වසරක දුර්දාන්ත දුෂ්ට පාලකයන්ගේ පීඩාවට පත් වෙලා ඉන්න මේ රටේ සුවහසක් විඳින ජනයා අනුකොට වෙන කවුද? අපි ඕගොල්ලෝ වෙනින් නැත්නම් මේ චීවරය ඇයි අපි දරන්නේ? පරපරිබද්ධ ජීවිතය කියලා කියන්නේ කුමක්ද? දස ධර්ම සූත්‍රය. ඒ නිසා ඒ ප්‍රකාශයන්ටත් ඉතා ගැඹුරු දේශපාලනයක් තියෙනවා. ඒකල සමහර අන්තගාමී මේ රට විනාශ කරපු කණ්ඩායම් හැටියට නම් කරලා අධිකරණයෙන් තීන්දු කරපු පුද්ගලයන්ගේ සරණ ගොස් අත අනාථ වී සිටිද්දී ඒ සියලු බලවේගද ප්‍රමාණිකුලව දේශපාලන කලත්ත කරා බඩගාමින් යද්දී ඒවායේ පහස විඳින්නට බැරිකම නිසා තරද ප්‍රකාශයන් බවට අපි කිසිම දේශපාලනයකට නැහැ කියන ප්‍රකාශයක් ඇහෙනවා. අපි කියනවා ඒ බණ දේශනා කරගෙන ඉන්න එවැනි මතදරණ සිරු දෙනා. එවැනි මතදරණ හාමුදුරන් වහන්සේලාත් ඉන්නවා. වෙනත් ආගම් කණ්ඩායමක් ඉන්නවා. නමුත් ඒ සුළුතරයට වඩා වැඩි අතිවිශාල බහුජන හිතකාමී බහුතර මහා සංඝරත්නයාද ජාතික භික්ෂු පෙරමුණ යටතේ මුළු ලංකා සිසාරා මේ මහසඟ සමුළු තුළින් නායකත්වයේගෙන සංවිධානය වී බලමුණු ගැන්වී පෙරට වී තිබෙනවා. ඒ නිසා අපට අරවැරි සුළු කෙඳිරි ගෑම් වල හඬ ගණන් ගන්නවත් අවශ්‍ය වන්නේ නැහැ. එවැනි කෙඳිරි ගෑම් සහ උඩුපිරීම් හරියට මේ දවස්වල ඇහෙනවා. ඊයේ තංගල නගරයේ එවැනි උඩුපිරීම් රාශියක් එක එක හඬවල් වලින් අපට ඇහුණා. මාධ්‍යවලුත් ඇහුණා. ඔබට ඇහෙන්නට ඇති නොහැන්නේ කිසි හේතුවක් නැහැ. අපේ නායක හඳුනගට කිව්වේ ජඩ බල්ලන්ගේ උඩුපිරුම් හඬ කියලා. එවැනි හඬවල් පුරා පණින අපා පණින එවැනි හඬවල් එවැනි සිදුවීම් රාශියක් දැන් අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒවා අපි හරි සතුටින් බාර ගන්න. අර කියමනක් තියෙනවනේ පිස්සු කලබල වුණාට දොස්තරුන්ට කලබල වෙන්නේ නැහැ. පිස්සු ගා කලබල වෙලා දොස්තරුන් කොහොමද සන්නේ මේ ඉන්නේ. ඒ නිසා අද ඒගොල්ලන්ට උන් හිටිට මතක වෙලා අර ජනතාවාදීයයි කියාගත්ත බොරු සාටක සියල්ල ගැලවිලා නිරුවත් වෙලා ජනතාවගේ පාපහර ලබමින් ජනතාවගෙන් ප්‍රතික්ෂේප වෙමින් දේශපාලන කරත්ත කරා බඩගාගෙන යනකොට ඒකේ වේදනාව අපට ඇහෙනවා. අර අපායේ ගෝසාව වගේ අපායේ ගෝසාව වගේ බිම්බිසාර රජතුමාට ඇහුණු අපායේ ශබ්ද වගේ අපටත් ඒව ඇහෙන්නේ. එසා විවිධ කෝරණ ආඩු මේ භික්ෂු සමූහ පිළිබඳවත් කෝරණ ආඩු අපට හමු. ඒ කියන්නේ පිස්සු කලබල වෙලා දොස්තරවරු සාර්ථකයි. ඉතින් ඒ නිසා ඒවා අපි පයට පෑගෙන දුල්ලක් තරම්වත් ගණන් ගන්නේ නැහැ. ඒ නිසා අපි ඒකට හරියට සතුටු වෙනවා. ඇයි මෙතෙක් කාර්යයක් අපේ කහ චීවරේ සෙවනට මුවාවලා මේ සියලු ජඩකම් අමනකම් පාදකම් කරමින් මේ රට ධනසපු ඒ පාහර පාලකයන් අද නිරුවත් වෙලා තියෙනවා. සිවුරේ සෙවණෙන් ගැලවිලා ගිහිල්ලා තියෙනවා. තවදුරටත් ඊට ආවරණය වෙන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා උන් අසරණ වෙලා තියෙනවා. ඔහු හැකි තාක් උන් අසරණ කිරීම තමයි අපේ කාර්යභාරය. මෙවැනි සංසම්පත අපි මේ පවත්වන්නේ ප්‍රයත පුත්තලම දක්වා මේ සංසම්පත මාලා පවත්වන ඉදිරිකාර පරිච්ඡේදයේ. ඒ නිසා කිසිදු තැනක් අපි කියනවා එව බලව කියලා ඒගොල්ලන්ගේ නායකයන්ට හෙංචයියන්ට ආවදරන්නන්ට සැඟවි කුමන්ත්‍රණ කරන හැමෝටම අපි කියනවා ඇවිල්ලා බලන්න. ඒහි පස්සිකෝ
ඇවිල බලන්න හම්බන්ත දිස්ත්‍රික් මහා සංඝරත්නය අද මේ වැඩම කරාවුනේ මේ නායක රම්බුරන් වහන්සේලා සියලු දෙනා වහන්සේ නලාගාරම්ව කුංජරෝ බට කැලේ නසන හස්ති සේනාවක් වගේ මම දන්න සමහර රම්බුරන් වහන්සේලාට දුරකට පණිවිඩ කියලා කියනවා යන්න ඕනද කියලා අහලා තියෙනවා සමහර අය ඔව් යන්න ඕන මට ආරාධනා කළා තියෙන මම යනවා කියලා කොහොම ඉටි කරව වැඩ කොහොමද එකතර වැඩපුවාම එනිසා මුංවාසලා කිසිවෙක් වැඩම කළේ තාන්න මාන වරදාන වරප්‍රසාද නම්බුනාම කිසිවක් අපේක්ෂා කරගෙන නෙමෙයි මේ සැබෑ බුද්ධ පුත්‍රයන් වහන්සේලාගේ සමාජ කාර්යභාරය පරපටි බද්ධ ජීවිතය ක්‍රියාවට නගන මෙහෙවරට දායක වෙන්න නිසා මුංවාසලා කිසි කෙනෙක් වැඩම කරේ නැහැ අර කුඩාම සාමණේරයන් වහන්සේ නමක්වත් කිසිවක් අපේක්ෂා කරන්නේ එනිසා අද පාලකයෝ අතිශය තැතිගෙන තිබෙනවා. බියටපත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි අතිශය වියරු වැටලා තියෙනවා. එය වැඩි කිරීම තමයි අපේ වගකීම. අපේ කාර්යභාරය. එහෙම වෙන්න ඕනේ කොල්ලන්. නිසා ඒගොල්ලෝ පක්ෂ දේශපාලනේ නිල්කොළ පාට දදා 1948 සිටින් මේ අවුරුදු 76 තුල අපිව රවට්ටමින් අපිව එවුන්ට බලයට එන්න ඕන නම් දුරුංගත්තේ තමයි ඇට අටවල් ලබා දෙමින් මොනවද අපිට ලබන්න දුන්නේ මොනතරම් තුච්ච ලෙසද මේ අය අපේ ජීවිත දඩමීමා කරගත්තේ උන්ගේ බලය සඳහා තාම ජනාධිපතිවරයන දින කිට්ටු වෙනකොට එකපාරේ ඉනිවලට ආහාර දෙන්න මතක් වෙනව මෙවුන් මෙවුන් අපේ බඩේ එක කරන මේ ජඩ සෙල්ලම තාම අයින් කරගන්න බැරි වෙලා තියෙනවා අපේ රාමු කල්පනා කරලා බලන්න ඈතටම යන්න ආල් සේවයේ සත 75 කිරීම සත 25 කිරීම සත 50 කිරීම පාන් ගෙඩිය රුපියල් 3.50ට දීම හදෙන් හාල් ගෙනත් දීම 68 දීම මේ ඔක්කොම අපේ බඩේ එක මේ ජඩ පාලක කරපු සෙල්ලම් තාමත් මේ උන්ට එකක් හරින්න බැරි වෙලා තියෙනවා ජනාධිපතිවරණයට කිට්ටු වෙනකොට එක පාරේ එනියට කන්න දෙන්න මතක් වෙනවා මෙච්චර කාලෙ මොහි කියව ගල් කියලා නැදද දැන් දෙක පහ ශ්‍රීයට ගන්න දෙන්න මතක් වෙනවා දැන් මතක් වෙනවා හාල්ලට කිලෝ 20ක් දෙන්න අර ඇටාට දීපු මාමගේ නූතන බෑණා ඒකට 20 කාලෙ වුණාට පස්සේ කන්නේ ඒක තමයි කන්නේ මොකක්ද එසම මෙවුන් මේ ජඩකම මේ නිහිනකම 76 වසරෙදි පියා වුණා මේකයි අපට වේදනාව ඒකයි ඒ නිසා ඔවුන් හරියට කලබල වෙලා ඔවුන් දුබුරනවා ඔවුන් කපාපයනවා ඔවුන් දඟලනවා අපිට බොරු වලවල් කපන්න හදනවා මග වලක් කරන්න හදනවා සංසම්පූර්ණ වලට බාධා කරන්න හදනවා අපි කියනවා ඒ සියලු බාධා වලට ඔරොත්තු දෙන හයියා මේ කහ චීවරේ මේ අරහත් ගජේ දරාගත් මේ නායක හමුදුරන් වහන්සේලා අතරකොට ඇති මේ මහා සංඝරත්නය හොඳට තියෙනවා ඒ නිසා තව දුරටත් තර්ජනය කළ බය කළ වරදාන දීලා මේ මහා සංඝරත්නය නතු කරගන්න උන්ට බෑ ඒ නිසා මේ මහා සංඝරත්නය හොඳින් පෙළ සැදෙන්නේ ජාතික ප්‍රමුඛයෙට පෙරම අපි කියන්නේ ඒක කියන්න නම් මේ නර්ම පාලකයෝ දේශපාලිකෝ ජීවත් කරගන්න බෑ. උන් දේශපාලිකව සුසාන භූමියට යවලා අනිච්චාවත සංකාරා කියලා අවසාන වශයෙන් කියන්න ඕන. ඒක කියන්න තමයි අපි අගෝස්තු මාසේ කොළඹ ජාතික මහා සංඝ සමුදුවක් පවත්වන්නේ මුළු රටේම සංඝ සමුදු මාලාවල් පවත්වලා ඒ සියලු මහා සංඝ රත්නයේ කොළඹට අගනගරයට වැඩම කළා. ජාතික මහා සමුදුවක් පවත්වලා අපි ඔවුන්ගේ අනිත්‍යවද සංකාරා ගාතාව දේශපාලිත මලගම සනාත කර ස්ථිරයි සනාත කර දේශපාලන මලගම දේශපාලන වශයෙන් ඔවුන් එක මොහොතක් හරි මින් ඉදිරියට ජීවත් වෙනවා නම් ඒ අපේ පරාජයක් මිසක් ජයග්‍රහණයක් නෙමෙයි ඒ නිසා මේසා මොනවද අපේ හාමුදුරනේ තවත් මේ රටට වෙන්න පුළුවන් අර අපි කිසිදු දේශපාලක නැහැ කියලා අහන අයගෙන් අපි අහනවා ප්‍රසිද්ධියි
දැන් එහෙම නැහැ කියලා අත්පොරවගෙන ඉන්න පුළුවන්ද? පන්සලට ගෙන ධානේ ටික අඩු වෙලා නැද්ද? ගමේ වැඩි හිටියා මෙහෙත් නැතුව මැරි වැටෙන්නේ නැද්ද? මෙහෙත් යන්න විදියක් නැතුව ආර්ථික බිඳවැටලා ඉන්නේ නැද්ද? ගමේ දරුවා පාසල් නොගිහින් පාසලෙන් පිටමංගලා නැද්ද? බදුකර ලයිට් පිළ මේ ආදී දේවල් දරා ගන්න බැරුව මිනිස්සු සීදී නසා ගන්න නැද්ද? ඔයගේ හතර පෙරේ දායක ගම්මානවල එහෙනම් අපිට ඉන්න පුළුවන්ද? මේ වනසල තියෙන අපේ හතර පෙරේ අපි වෙන වෙනම කල්පනා කරලා බලමු. මේ රටේ තියෙන විහාරස්ථාන කේන්ද්‍ර කරගත්තා මේ රට පුරා. මේ රට කියන්නේ අපේ හතර පෙරේ. මේ වනසල තියෙන අපේ හතර පෙරේ ඒකේම වනසද්දී අපි අත් එක බැලේ බෞද්ධ සබ්බ මංගලම් කියනද නෑ. අපේ පොඩි ආමරණ වාසලාගේ අධ්‍යාපනය සාසනික අධ්‍යාපනය පිළිවෙන්න අධ්‍යාපනය විනාශ වෙලා නායකත්වයක් දෙන්න කෙනෙක් මොන තරම් දක්ෂ හාමුදුරන් වහන්සේලා සහජ දක්ෂතාවයක හාමුදුරන් වහන්සේලා පිළිවෙන්නට ඉන්නවද? විශ්වවිද්‍යාල විද්‍යාපීඨවල ඉන්නව තරුණ හාමුදුරන් වහන්සේලා මොන තරම් ඉන්නවද? තාම අඩු වයසේ රාජකීය පඬිතු උපාධිය හිමි කරගත් අවුරුදු 15 වෙනකොට මොන තරම් ඥාන සම්භාරයක් බුද්ධ ඝෝෂ පරදුවට උරුමකම් කියන පාලි භාෂා ප්‍රවීණතාවයේ තියෙන අවුරුදු 20 සම්පූර්ණ නැති හාමුදුරන් වහන්සේලා කොච්චර ඉන්නවද? සංස්කෘත භාෂා පිළිබඳ කෙල පැමිණි ඥානයන් සහිත දර්ශන වෛසාරත්වයෙන් යුතු හාමුදුරු කොච්චර ඉන්නවද අපේ විශ්වවිද්‍යාලවල? තරුණ කථිකාචාර්ය හාමුදුරුවෝ පොන් වාසලාගේ දක්ෂතා වලට නායකත්වය දීලා ගෙනියන වැඩපිළිවෙලා එහෙම ඕන නැත්ද? මේ නූතන යුගයට, මේ ඩිජිටල් යුගයට ගැලපෙන ආකාරයට ත්‍රිපිටකය දරාගෙන නව යුගයේ ජයග්‍රහණය කරන නව භික්ෂු පරම්පරාව ගොඩනගා ගන්න ඕන නැද්ද අපි? කවුද නායකත්වය දෙන්නේ? ඒ වක්තකම පොදු කඩලමේ ජන පාලකේ අද අපට කැලණි පුදුබිම ළඟින් යන්නවත් හිතෙන්නේ නැහැ. පුදුබිමට නෙමෙයි පුදුබිම ළඟින්වත් යන්න හිතෙන්නේ නැහැ. එවැනි අපරාධ කරන්න පුළුවන්ද මෙවුන්ට? කළා. මේ සමාජය අපට ගොඩනගන්න ඕනේ නැද්ද? ගොඩනගන්න ඕනේ. ඒක නේද ජාතික පුනරුදේ? මොකක්ද අපිට සතුට වෙන්න පුළුවන්? කිසිවක් නැහැ. කිසිවක් නැහැ. අද නැත්නම්තුමා සඳහන් කරයි මේ පාලකයෝ මේ සමාජයට කරපු අපරාධයන්ගේ ප්‍රමාණයන් කොච්චරද කියලා. අපිට කිසිවක් ඉතුරු වෙලා නැහැ. ඒ නිසා මේ දේශයේ පුරුදුදේකට ගෙනියන්න ඕන අපේ හාමුදුරුවෝ. ඒ සඳහා නව නිදහස් අරගලයක් අපි ජයග්‍රහණය කරන්න ඕන. නව ජාතික නිදහස් සටනක් අපි ගිනන්න ඕන. මේ දේශය සමාජගත නිවනින් නිවන් දක්වන්න ඕන අපි අපේ ජීවිත කාලය තුළ. බුදුහාමුදුරුවෝ දේශනා කරපු නිවන් මාර්ග දෙකේ අපේ ජීවිත කාලය තුළ අපට කළ හැකි මේ වගේ දහස් සංඛ්‍යාත හාමුදුරුවරු නායක හාමුදුරුවන් වහන්සේලා සමගින් ස්වේච්ඡාවෙන් සෝත්සාහයෙන් අභිමානයෙන් සහ ධෛර්යයෙන් නැගී සිටියොත් අපේ ජීවිත කාලය තුළ මේ සමාජයේ ශ්‍රී ලාංකීය දේශය සමාජගත නිවනින් නිවන් දක්වන්න පුළුවන්. ඒකාන්තයි, ඒකාන්තයි. මොකද්ද මේ දුප්පත්කම පරදා ඇති නැති ભેදයේ දුර්වල අර ටිබෙට් ජාතික මහින්දාන කිව්වාගේ උස්මිටියක් වද කරලා සියල්ල සම කරලා මේ සමාජයේ හැමෝටම එක විදියට නම් ඉපදුනේ එක විදියට ජීවත් වෙලා මැරෙන්න තියෙන අයිතිය තහවුරු කිරීම සමාජගත නිවන සාක්ෂාත් කිරීම. ඇයි අපිට ඒක කරන්න බැරි? කල හැකි. එය තමයි මේ කරන්නේ. අපි సంతానගත නිවන ගැන වෙනම පෞද්ගලිකව බලා ගන්න. අරඤ්ඤගතව රුක්මූලගතව සුඤ්ඤාරගතව ධාරගතව ඒ අපි මාර්ගයට අපි පෞද්ගලික වර්ගමණය කරමු අපිට හැකි හැකි විට. නමුත් මේ කාර්ය සාමූහිකව කරමු. එකට සාමූහික බලයක් ඕ. සමාජගත නිවන අත්පත් කර දීම මේ සමාජය ඒක නව ජාතික නිදහස් සටනක් අපේ හැමෝටම. නව ජාතික නිදහස් සටන ලංකීය සමාජයේ නිදහස් සටනක් කියලා නම් ඉතල භික්ෂුව ඉන්නවාමයි. 1815 අස්ගිරි මහා විහාරයේ අනුනායක වාරිපුර සුමංගල හාමුදුරුවෝ සටනක හොඳට නායකත්වයේ නන්න බලන මිස නායකත්වය. උන්වහන්සේට කළ හැකි කාර්යයේ වෙලාවේ පරදේශක්කාර පොඩිය ගලව පාගණ එක නම්
වහන්සේ එක කළා එකට බය වෙන්නේ නැහැ. ඒක තමයි නායකත්වය. ඒ මොහොතේ අපට කල් තියා කියන්න බෑ. ඒ මොහොතේ කළ හැකි කාර්යය ඔබියව සිත කිරීම තුළින් තමයි නායකත්වයක් බිහි වෙන්නේ. එතන බිහි වුණා නායකත්වයක් ජාතික නිදහස් අරගලයට නිසා. ඒක කහසිවුරෙන් වර්ණවත් වුණා ඒ නායකත්වය. ඒකට ජය වේ දුන්න හිගම රත්නපාල හාමුදුරුවෝ අවුරුදු 26 තරුණ හාමුදුරුවෝ මැදවල පන්සල කඳු කරා. ඒක පැතිරිලා ගියා මේ අද ජාතික භික්ෂු පෙරමුණ ලංකාපුරා ජාතික මහා සංඝ සමුළු පාත්වන දිස්ත්‍රික් මහා සංඝ සමුළු පාත්වන වගේ එදා වාරිපොළ හාමුදුරුවන්ගෙන් ආරම්භ වෙච්ච ගිනිදල් වෙච්ච ජාතික නිදහස් සටනේ ගින්න ඊගම හාමුදුරුවන්ගෙන් ගිරන්නගම හාමුදුරුවන්ගෙන් දමනු විහාරේ චන්දජෝති නායක හාමුදුරුවන්ගෙන් උඩාකල හාමුදුරුවන්ගෙන් ලිගෙට්ටුවත් හාමුදුරුවන්ගෙන් එස් මහින්ද හාමුදුරුවන්ගෙන් යක්කඩිය හාමුදුරුවන්ගෙන් හේතමෙගිද හාමුදුරුවන්ගෙන් බලංගොඩ හාමුදුරුවන්ගෙන් ඊටත් මෑතට ආවට පස්සේ තවත් අපේ විරෝධාර හාමුදුරුවන් වහන්සේලා රාශියකගෙන් බලගැන්වුවා. නමුත් අපට තාම ඒ ජාතික නිදහස් අරගලය සමාජයේ සමාජගත නිවනින් නිවන් දැක්වීම අවසන් කරන්න බැරි වුණා. නව නිදහස් අරගලයේ තියෙන්නේ අපට ඒ නිසා ඒ කාර්ය සිද්ධ කරන්නට මේ පෙළගැහෙන ජාතික ජන බලවේගයේ මහා ජන ප්‍රවාහයත් එක්ක පෙරමුණේ වඩින ඊට නිසි මඟ පෙන්වන අනුශාසන කර අපේ නායක හඳුරන වාසලට මේ මහා සංඝරත්නය තමයි පෙරමඟ කියමින් පෙරමඟ දකිමින් පෙරමඟ වඩිමින් ඊට අනුශාසනා කරමින් මේ නව ජාතික නිදහස් අරගලය මේ යුගයේ නිමා කරන්න නිමා කරන්න ඒ සඳහා අපට කාර්යයක් තියෙනවා. සියලුම දෙනාට මෙතන ඉන්නේ අපේ නායක හඳුරන අපේ විදුහල්පති හාමුදුරුවෝ අපේ පාඨශාලාචාර්ය හාමුදුරුවෝ වර්ණාධිපති හාමුදුරුවෝ මේ ඉන්න හාමුදුරුවෝ ඒ විවිධ සමාජ වගකීම් දරන හාමුදුරුවෝ පාසලට ඒ කාර්ය කරන්න පුළුවන්. ඒක අප කරනවා. පාසලට කියාපතනවා. විෂයත් එක්ක මේ සමාජයේ පත්කරපු විනාශය කියා දීලා ඒ විනාශයෙන් රට ගොඩනැගීම සඳහා වන සූදානම් කිරීමකට මානසික සූදානම් කිරීමකට අපේ ශිෂ්‍ය ආමන්ත්‍රණය කරන්න ඕනේ නැත්නම් කරන්න ඕනේ. පිරිවෙන් ශාලාවට ගියාම පොඩි හාමුදුරන්ට බාලාවතාරය සුභාෂිතයේ නවන සඟරාව ප්‍රථමාදර්ශයේ කියා දෙන ගමන් මේ රට මේ විනාශකය කරා ගෙනියපු විනාශකාරී ක්‍රියාපිළිවෙත පිළිබඳව කියා දීලා පරපටි බද්ධ ජීවිතයක් ගත කරන අපේ පොඩි හාමුදුරන් වහන්සේලාට මේ සමාජ විමුක්තිදායක ක්‍රියාවලියට සම්බන්ධයෙන් උනේ කියන පාඩම කියා දෙන්න ඕන අපේ හාමුදුරුවෝ. අපේ කාර්යභාර මේ පුනරුද්ධියකට පෙරමග හදන්න අපි ඒ අපේ තැන් වලින් පටන් ගමු. සතර පෙරුවෙන් පටන් ගමු. දානියරගල උපාසක අපත උපාසක මහත්තයාට දාන පාත්‍රයේ දරුවට බණට කියාවත් බණ අහන ශ්‍රාවකයාට පිළිතට කියා අනුශාසනා වහන ශ්‍රාවකයාට මලගදර වුණත් කමක් නැහැ. එතෙන්ට නිසි අනුශාසනාවක් කරමින් ඒ ඉන්න ජනයා මේ පණිවිඩය අපි දෙන්නේ නැත්නම් අපේ අනුශාසන කුමක්ද? එදා වල්පොළ රාහුලහාමි කියපු භික්ෂුතුමගේ පොතේ සුද්ධලීල තියෙන ඉංග්‍රීසි පිටපතක පරිවර්තනයක් තියෙනවා. මේ කහසිවුරු බලකාය වටාපත් අරගෙන උදේට ගම්මැදල හැන්දෑවට පන්සල් වලට යනවා. මේගොල්ලෝ නතර කරේ නැත්නම් අපට මේ රට අල්ලන්න බැහැ කියලා. එනිසා එදා ඒ සුද්ධ දැකපු දේ එදා හාමුදුරු හරියට කළා වගේම අදත් අපිට කරන්න තියෙනවා. ඒක තමයි අද යුගයේ මේ ජාතික ප්‍රමුඛතාවයේ පෙරමග කියන කාරණය. ඒ නිසා ජාතික ජන බලවේගයේ නිසි අනුශාසනා පවත්වමින් හරිමග කියා දෙමින් ත්‍රිපිටකය හොඳට හදාරලා ඒකේ තියෙන ආදර්ශයන් පරමාදර්ශයන් සහිත අනුශාසනාවන් සිද්ධ කරලා මේ විනාශ කරපු කෙලෙසපු පාගාදපු දේශය යලි නගා සිටුවන්නට යලි මේ දේශයේ අභිමානයේ සෞභාග්‍ය අත්පත් කරගන්නට අවශ්‍ය කරන අනුශාසනා මඟ පෙන්වීම අපි ඔබ වහන්සේලා ගන්න අපේක්ෂා කරනවා. ඉතින් අද හතපි පෙන්වාසේ ආරම්භ වෙච්ච විවිධ පිටු සංවිධාන සියල්ල වැළලී වැළසී අවසන්. ඒවා ඔවුන්ට හිමි තැන් අත්පත් කරගෙන ඉවරයි. අපි අපට හිමි තැන් අත්පත් කරගෙන ඉවරයි. අපි 2001 අවුරුද්දේ විහාර මහදී බුදුපිළිම වාසයේ අභියස මේ වගේම ශාලාවක් අපි නිර්මාණය කළා. ආරම්භ කරපු ජාතික භික්ෂු පෙරමුණ අපේ හාමුදුරනේ අවුරුදු 23ක් අපේ ගමන් බව බලන්න අද අප කොත්තර මේ සමාජයේ වැළඳගත්ත නිවැරදි භික්ෂු නායකත්වයක් ඉදිරිපත් කළ තියෙනවා කියලා. නිවැරදි භික්ෂු නායකත්වය
එහෙම නෙමෙයිද? මොනවද අපේ උපවාසලට ලැබුණේ? අපි හැමෝටම දුන්නද? වරදාලා දුන්නද නැහැ. උපවාසලට දුන්නා. මේ මාසක් සමන උපාත්තන ධෛර්යය, කැමිට සහභාගීත්වය, ඒ වගේම මේකට යන වියදම්, මේ ආදී බොහෝ දේ සියල්ල දුන්නේ උපවාසලට. එයිසා කිසිදු දෙයක් අපෙන් අපේක්ෂා කරේ නැහැ. ජාතික ජනපදයේ නියෝජනයකට එක්ව පික්ෂා විධානයේ ජාතික වික්ෂ පෙරමුණ උනා. කොයි වෙලාවකත් කතා කරේ නැහැ. ජාතික ජනපදයේ නියත ජයග්‍රහණය තුල අපේ විහාරස්ථාන වල ඔබ වහන්සේලා ඉදිරිපත් කළ ආධාර ටිකක් දෙන්න කියලා. කවදාවත් කිව්වේ නැහැ කිසිහාමුදුරුවෝ. මේ සම්බන්ධ දෘෂ්ටි කිනේ මේ ලංකාව පුරා කිසිම අපිට කිව්වේ නැහැ. එවැනි ආසාවක් අපේ හවුරුදුට නැහැ. එවැනි ආසාවක් හවන්න හැදී මේ ජඩ පාලකයෝ. නමුත් ඒවයින් දැන් ගැළපිලා වෙන් වෙලා පෙරිලා ආපු අපේ ගෞරවනීය යුගකාරක භික්ෂුන් වහන්සේලා කනිසක් අපේ හවුරුදුවෝ. සැබවින්ම වහන්සේලා යුගකාරකයි. ඇයි මේ දුෂ්ට දුර්දාන්ත 76 වසරක පාලන යුගය සත්‍යයෙන්ම නිමා කරනවා මේ ඉදිරි කාල පරිච්ඡේදය තුළ. ඒ සඳහා ජාතික ජනබලවේගය මුළු රට පුරා ශක්තිමත් මහා පවුරක් ලෙස ගොඩනැගිලා අවසන්. එනිසා ඊට අනුශාසනා කරමින් නිසි මඟ පෙන්වීම සිද්ධ කරන්නට අද මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ මහා සංඝරත්නය නායක හම්බන්තොට වාසලා කරන වැඩම කළා. ඒ වැඩම කරමින් මෙතන මහා සංඝ සමුදුව ආරම්භ වෙලා දැන් හිතාමතු ශක්තිමත් ගොඩනැගිලා තිබෙනවා. නිසා අපිට සැකක් නැහැ හෙට ඉර පායන වශයෙන් මේ සමාජය ඉතාලෝක කලකින් නව නිදහස් අරගලයකින් නිදහස් වෙනවා. නව සමාජගත නිවනකින් නිවන් දක්වන්න පුළුවන් හැකියාව අපට ලැබෙනවා කියන එක ඒකාන්තයි. ඒ සඳහා අපි ඉදිරි මැතිවරණ සියල්ල පාවිච්චි කරගන්නවා කියලා අපි යෝජනා කරමින් අද මේ සඳහා වැඩ කළා. ඔබ වහන්සේලාට ඉදිරි කටයුතු සාර්ථකව ජව සම්පන්නව ධෛර්යයෙන් නොබියව සිද්ධ කරන්නට අවශ්‍ය කරන ධෛර්යය, ඥාණය, නිරෝගීභාවයේ ශක්තිය වැඩි වැඩියෙන් ලැබේවා කියන ප්‍රාර්ථනාව ඇතුව මගේ කතාවෙන් නමාර කරනවා. සෑම දිනකටම නිරෝගීමත් අනාගතයක් උදා වේවා කියන ප්‍රාර්ථනාවක් කරනවා. You're watching the Life Traveler Channel.